විශාල් මෙන්ඩිස් මං හිතන්නේ කණ්ඩායමේවත් වෙලා තියෙන එයාගේ ෆැක්චර් එකක් තියෙනවා කකුලේ. ඉතින් ඒ නිසා එයාට ක්‍රීඩා ගන්න වෙන්නේ නැහැ. නමුත් අපි ගාව අතරේ ක්‍රීඩා ගැන සිටියද මම දැන් ඉන් ක්‍රීඩේ ආදේශ කරන්න වෙනවා ඔහුගේ ස්ථානයට ක්‍රීඩා කරන්න. ෂිහාන් මම දැන් අද පූර්ණිය කටයුතු ආවහරයට අපිට කරන්න බැරුණා වර්ෂාව නිසා. හෙට යට ෆිට්නස් ටෙස්ට් එකක් තියෙනවා. තියලා බලන එක කොහොමද කියලා මම හිතන්නේ ගොඩක් දුරට ක්‍රීඩා ගන්න හැකියාව තියෙනවා. ලොකු වෙනස්කම් වෙන්න කරන්න බලාපොරොත්තු වෙන්නේ මම තරඟාවලිය ආරම්භ කරේ 2020 ලෝක උසාවිය සඳහා යන ගමන ගැන හොඳ ක්‍රීඩකයන් තෝරා ගන්න. පන්දු රැකීමේදී යම් යම් අවස්ථාවලදී අතපසු වීමුණා. මම හිතනවා අපි මීට වඩා ආලෝක තත්ත්වයන් යටතේ පන්දු රැකීම පුහුණු විය යුතුයි. කෙසේ හෝ හොඳින් ක්‍රීඩා කළා හොඳ තරඟයක් ලබා දීලා අවසන් පන්දු විදිහට ජයග්‍රහණය ගන්න තමයි බලාපොරොත්තු.